ඔයා ළඟ මැද පෙරදිග මුදල් වර්ගයක් හරි US dollars හරි තියෙනවා නම් ඔය කරන වැඩේ එහෙම්මම නවත්තන්න. මම මේ දැන් අලුත්ම එක්ස්චේන්ජ් රේට්ස් බැලුවා. මේ තියෙන්නේ අද දවසේ ඔයාගේ විදේශ මුදල් බැංකුවට විකුණුවොත් ඔයාට ලැබෙන හරිම ගණන් ටික. අපි කෙලින්ම ගණන් ටික බලමු. US dollar රුපියල් 324යි 125යි. දැන් අපි බලමු මැද පෙරදිග ප්‍රධාන මුදල් වර්ග. UAE ඩිර්හම් රුපියල් 82යි 161යි, සෞදි රියාල් රුපියල් 80යි 151යි, කතාර් රියාල් රුපියල් 79යි 145යි, බහ්රයිනි දිනාර් රුපියල් 785යි 109යි, ඔමානි රියාල් රුපියල් 788යි 159යි, ජෝඩන් ඩිනාර් JOD රුපියල් 402යි 9යි 184යි. ඒ වගේම අද දවසේ ශක්තිමත්ම මුදල් වර්ගය කුවේටි ඩිනාර් රුපියල් 1010යි 168යි. පුංචි මතක් කිරීමක්. මේවා buy over the counter rates. ඒ කියන්නේ ඔයාගේ නෝට්ටු බැංකුවට විකුණද්දි ඔයාට හම්බ වෙන ගණන. මේ රේට්ස් දවසට කීප සැරයක්ම වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා හැමතිස්සෙම බැංක් ඔෆිෂල් වෙබ්සයිට් එකෙන් මේවා තහවුරු කරගන්න. ළඟදීම මේ කුමන හෝ මුදල් වර්ගයක් විකුණන්නද හිතාගෙන ඉන්නේ? ඔයාගේ ළඟ තියෙන මුදල් වර්ගය කමෙන්ට් එකක් දාන්න මම ඔයාට හොඳම වෙලාව හරි හොඳම බැංකුව හරි කියන්නම්. මේ වීඩියෝ එකෙන් ඔයාට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් බටන් එක ඔබලා ලංකාවේ බැංකු රේට්ස් ගැන දිනපතා අප්ඩේට්ස් දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. පරිස්සමින් ඉන්න. ඒ වගේම මුදල් ගැන නිවැරදි තීරණ ගන්න.